සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. බ්ලඩි මේරි චිත්‍රපටයේ සම්පූර්ණ විස්තරය අහගන්න. හරි. බ්ලඩි මේරි කියන්නේ නාගරික පුරාවෘත්ත ත්‍රාසජනක චිත්‍රපටයක්. ඔයා දන්නවද? ඔයා කණ්ණාඩියෙන් බ්ලඩි මේරි කියලා තුන් පාරක් කියනකොට එයාව බලා ගන්න පුළුවන් කියන එක. චිත්‍රපටයේ ඒක සාමාන්‍යයෙන් පටන් ගන්නේ කෙනෙක් කැඩපතෙන් තුන් වතාවක් ඇගේ නම කියනවා. මුල හරියේදී කිසිම දෙයක් වුණේ නැති වුණාට ටික වෙලාවක් යනකොට භයානක දේවල් සිද්ධ වෙන්න පටන් ගන්නවා. බ්ලඩි මේරි කියන්නේ වැරදි කළ හෝ ඝාතනය කරන ලද කාන්තාවක්. දැන් ඇගේ ආත්මය පළිගැනීමට උත්සාහ කරනවා. ලේ වැගිරීම් වගේ භයානක රූප පෙන්වීමෙන් මානසික බිය ඇති කරනවා මෙන්ම ඔබ ඇයව කැඳවූ පසු පැන යාමට නොහැකි වන තත්ත්වයට පත් කරනවා. ඉතින් චිත්‍රපටයේ ඉතිරි කොටස චරිත දිවි ගලවා ගැනීමට හෝ තේරුම් ගැනීමට උත්සාහ කිරීම ගැනයි. ඒ හැමෝම එකින් එක මැරෙන්න කලින් ඇයව නවත්තන්නේ කොහොමද කියලා මම කල්පනා කරනවා. ඉතින් ඔයාට හිතුණු දේත් කමෙන්ට් කරන්න.